ෂේනායා වැන්හොෆ් කියන්නේ අපේ රටේ ජනප්‍රිය සහ සුරූපී රංගන ශිල්පිනියක්. ඉතින් නැය මේ දවස්වල හැමෝම ආදරය කරන සල්ලි පොකුරුටෙලි කතාවේ පින්කිගේ චරිතයට රංගනයෙන් දායක වුණා. ඉතින් හැමෝම ආදරය කරන ෂේනායා අද දවසේ යුග දිවියට ගියා. වසර ගානක් ආදරය කරලා කඩවසම් පෙම්වතා සමග අද ඇයි යුග දිවියට ගියා. පෞලේ හිතවතුන් සහ සහෝදර කලාකරුවන්ගේ සහභාගීත්වයෙන් ඇයිගේ විවාහය ඉතාමත් චාම් විදිහට සිදු වුණා. ෂේනායාට ආදරය කරන බොහෝ රසිකයන් ඇයිගේ විවාහයට සුබපැතුම් එකතු කරලා තිබුණා. ඉතින් ජනප්‍රිය රංගන ශිල්පිනි ෂේනායා වැන්හොෆ්ට අපිනුත් උණුසුම් සුබපැතුම්.